හායි. අපි යනවා තේවත්තේ පල්ලිය. Hi guys. අපි Ragama Medical Faculty SHS 18 batch එක. අපිට මේ සතියේ තමයි කැම්පස් පටන් ගත්තේ. ඉතින් අද අපි යාළුවොත් එක්ක ආවා තේවත්තේ පල්ලියට. අපිට ආපු දවසේම ඉංග්‍රීසි ටෙස්ට් එකක් තිබ්බා. අද ඒ ඉංග්‍රීසි ටෙස්ට් එකේ ස්පෝකන් ටෙස්ට් එක තිබ්බා. ඉතින් හැමෝටම ඉවර හින්දා වෙලාව තව තියෙන හින්දා අද අපි ආව රාගම තේවත්තේ පල්ලියට හැමොත් එක්කම. අපි මේ ස්පෝකන් ටෙස්ට් එක ඉවර වෙලා තමයි යන්නේ. ටෙක්නොලොජි ගැන කියන්න බැරි. මත් බලක් යනවා ඒ පැත්තේ. මාව කොයින් හරි වාහනයකට ඊට පස්සේ මේ තමයි අපේ මඟ පෙන්වන්න. පේනවද? මේ අපේ රෙපි පිටිපස්සෙම ගාඩ් එක දෙනවා. ගයිස් අපිට අවුවයි. අපි ඒ නිසා කුඩේ ඉරගත්තා. අපි පිටිපස්සේ ඇති ඉහළගෙන ඉන්නේ. ඔව් මේ බලන්න හයි කියන්න. හයි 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 say hi. YouTube එකේ මාව පේනවා. අම්මේ දැන් හසුන් නගී ගෙදරට මැසේජ් එකක් දාපන් අපේ ටීවී එකේ බලන්න පුළුවන්. අම්මේ අම්මේ මේක රෙකෝඩ් කරන කලින් අහලා කරලා සෙට් කරපල්ලා. ඒකයි කතා නෑ. අපෙන් ඇවිල්ලා ඉතල කරන්නේ නෑ. උඹ මොකකින් හරි අහලා අප්ලෝඩ් කරපන්. අපෙන් අහන්න කියලා නෙමෙයි කිව්වේ. අපි දැන් ඉස්සරහට යනවා. අනිත් අය ගිහිල්ලා ඉන්නේ. අපි so late. අපි ෂූට් එකක් ෆොටෝ ෂූට් එකක් කරන්න ගියා තමයි වෙලා ගියේ. මේ වටේ ඔය කැරගෙන දැව්වා මේ වටේ පේන කැමරා තියෙන. කියන්න. හායි අපිට හරිම ටයර්ඩ් දැන් නම්. අනේ අපි මේ ඉස්සරහට යනවා. අපේ යාළුවා අපිව දාලා ගිහින්. ගිහිල්ලා. අපි දෙන්න නොමග ගියානේ. දෙන්න නොමග ගියා හරි මගට ගත්තා. අපි ගියේ මෙන්න මේ පාර. අපි නොමග ගියේ මෙන්න මේ පාරෙන් ඇවිල්ලා මෙන්න මේ ඇලට තමයි යන්න ගියේ. හායි ගයිස්. අපි දැන් මිටිබන්දම් පත්තු කරන්න යනවා. මේ තියෙන මිටිබන්දම්. හායි. දැන් ව්ලොග් එක අවසන් ඉවරයි. හැමෝම. හරි හරි.